හොඳයි සාදු 2021 වසරේ 5 වෙනි මාසේ 16 වෙනිදා භාවනා වැඩසටහන ධර්ම ශ්‍රවණය කරන පින්තුනේ හැම දිනාටම නිරෝගී සම්පත් ප්‍රාර්ථනා කරමින් මානසික සුවය ප්‍රාර්ථනා කරමින් මාගේ අමාමෑණී සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා වදාළ ධර්මයෙන් බිඳා අපි ශ්‍රවණය කරමු දැන ඉගෙන ගමු මෙලොව වශයෙන් ඒ වගේම සාංසාරික වශයෙන් උපකාරක වන්නේ ඒ ධර්මයයි ඒ නිසා අපි ධර්මයේ මෙනෙහි කරන්න මේ කාලය අපි වෙන් කරගමු ඒ වගේම පින්නතුන්ගේ තියෙන දහම් ගැටලු අප ඉදිරියේ සඳහන් කරොත් අන්තර්ජාලයේ ශ්‍රවණය කරන පින්නතුන්ට ඒ ගැටලු වලටත් ස්වාමීන් වහන්සේ පිළිතුරු ලබා දීමට කල්පනා කරනවා හොඳයි පින්නතුනේ අපි නිර්වාණ ධර්මය අනේකාකාරයෙන් දහසකුත් න්‍යායන් වලින් පැහැදිලි කරලා දෙනවා පින්නතුන්ට තේරුම් ගැනීම උදෙසා අදත් ඒ වගේම පැහැදිලි කිරීමක් කරන්න බලාපොරොත්තු වෙනවා පින්නතුනේ මුලින්ම අපි දේශනා කරලා පැහැදිලි කරලා දෙන්න ඕන ගම්බීරෝ අයන් ධම්මෝ පණ්ඩිත වේදනීයෝ කියපු බුදු වදන ඒක එහෙමමයි ඒ නිසා මේ මොහොතේ මේ ඔබ ශ්‍රවණය කරන ධර්මයත් හරිම ගම්බීරයි පණ්ඩිත වේදනීයයි එබැවින් බොහෝම ලොකු උනන්දුවකින් සිහියකින් අවධානයකින් ශ්‍රවණය කරන්න ඕන. ඒ වගේම අපි මතක් කරන්න ඕන මෙම දේශනාව පුජ්‍යලයාට නොවේ පුජ්‍යලත්වයේ දුරු කිරීම පිණිස. මේ ලෝකේ බොහෝ අනුශාසනා තියෙන්නේ ආගමික උපදේශන තියෙන්නේ නීති තියෙන්නේ පුජ්‍යලයාට. ඉතින් මේ දේශනාව හරි වෙනස් පුජ්‍යලයාට නෙමෙයි මේ දේශනය කරන්නේ. කියන්නේ පුජ්‍යලයකට නොවේ. ස්ත්‍රියකට, පුරුෂයෙකුට, වයසක කෙනෙකුට, තරුණ කෙනෙකුට, මහලු කෙනෙකුට නොවේ මේ දේශනය කරන්නේ. මේ දේශනේ පවත්වන්නේ පුජ්‍යලත්වේ නැති කර ගැනීම පිණිස මිස පුජ්‍යලයාට නොවේ. ඉතින් මේ කාරණේ පින්නතුන් හොඳට මෙනෙහි කරලා ගැඹුරින් තේරුම් ගන්න. මොකද්ද මේ පුජ්‍යලයාට කරන දේශනය සහ පුජ්‍යලත්වයේ දුරු කිරීම පිණිස කරන දේශනය අතර තියෙන වෙනස. ඒ නිසා මේ දේශනාව පුජ්‍යලයාට නොවේ පුජ්‍යලත්වයේ දුරු කිරීම පිණිසයි කියලා මුලින්ම අපි මතක් කරන්න ඕන. එහෙමනම් පුජ්‍යලත්වයේ දුරු කරගන්න කැමැති පින්නතුන් බොහෝම හොඳ ශ්‍රද්ධාවකින් හොඳ ප්‍රඥාවකින් හොඳ අවධියකින් ශ්‍රවණය කරන්න ඕන පින්නතුනේ. මේ පුජ්‍යලත්වයේ දුරු කර ගැනීම සඳහා පෙර දරන්නේ පුජ්‍යලත්වය දුකක් කියලා තේරුම් ගත්ත පින්නතුන්. පුජ්‍යලත්වයේ දුකක් කියලා තේරුම් ගත්ත පින්නතුන් පුජ්‍යලත්වයේ දුරු කිරීම සඳහා ධර්මය අහනවා. පුජ්‍යලත්වයේ දුකක් කියලා තේරෙච්ච නැති පින්නතුන් පුජ්‍යලත්වයේ වර්ධනය කරගන්නට පුජ්‍යලත්වයේ තුලින් ජීවිතේ ගොඩනගා ගන්නට වෙරදරනවා මහන්සි වෙනවා. ඉතින් ජීවිතයේ යථාර්ථය තමයි සත්‍ය තමයි මේ පුජ්‍යලත්වය දුකට හේතුයි ඒ වගේම දුක පිණිස පවතිනවා දුකම මේ පුජ්‍යලත්වයයි මමත්වයයි පින්නතුනේ. එබැවින් අපි මේ පුජ්‍යලත්වය දුරු කිරීම සඳහා වේර මහන්සි වෙමු කියලා අපි මතක් කරනවා.
ඒ වගේම අපි පින්නතුන්ට මතක් කරනවා මේ ලෝකයේ දිහා බලන්න පේනවත්නේ නිර්මාණය නොකර. මේ ලෝකෙ දිහා බලන්නේ මිනිස්සුયો ඇසින් නිර්මාණ කර කර. කනින් නිර්මාණ කර කර. මනසින් නිර්මාණ කර කර මේ ලෝකෙ දිහා බලනවා. අන්න එසේ නැතුව අපේ පින්නතුන් බලන්න මේ ඇසින් කනින් නාසයෙන් මනින් ඒ ద్వාර සියල්ලගෙන්ම නිර්මාණ කරන්න නැතුව බලන්න පුළුවන් නම් පුරුදු වෙනවා නම් අන්න ඒක ආර්ය මාර්ගයට හේතුවක්. ඒක ගොඩක් ගැඹුරින් හිතලා තේරුම් ගන්න ඕන කාරණයක්. ඒ වගේම පිළිපැදිය යුතු කාරණයක්. නිර්මාණය කරන්න නැතුව බලන්න පුරුදු වෙන්න. අපි ඔළුවට ගත්ත ආගමික නිර්මාණ, ජාතික නිර්මාණ, වාර්ගික නිර්මාණ නිසා තමයි අද ලෝකේ මේ යුද ගැටුම්. කොච්චර ලෝකෙ දියුණු වුණත් මහා අවිද්‍යාවක් මිනිසුන්ගේ හිතවල තියෙනවා. මට හිතා ගන්න බෑ පින්නතුනේ මෙච්චර මේ පෘථුවිය හැදෙන විදිය, මෙච්චර වෛද්‍ය විද්‍යාත්මකව මනුෂ්‍යයා සත්වයා හැදෙන විදිය පෙන්වත් දිත් ඊටාම මිත්‍යා සංකල්පවල ලෝකේ මිනිස්සු දියුණු රටවල් කියන, පෝසත් රටවල් කියන මිනිස්සු මේ ලබ්ධික භාවයෙන් යුක්තව විවිධ මානසික ස්තරයන් වල රැඳිලා දුක් විඳිනවා පින්නතුනේ. ගැටුම් හදා ගන්නවා, ප්‍රශ්න හදා ගන්නවා. එබැවින් අපි ලෝකේ තේරුම් කරගන්න ඕන දෙයක් තමයි මේ ලෝකේ දියුණු වුණාට මිනිස්සුන්ගේ අවිද්‍යාව කියන එක නම් අඩුවක් වෙලා නැහැ කියන එක. ඒක තමයි මිනිස්සුන්ගේ මානසික විශ්වාසයන් තුළ තියෙන ඒ දුර්වලතා එහෙම තියෙනවා. ඒ නිසා අපි මතක් කරපු කාරණය තමයි නිර්මාණය කරන්න නැතුව ලෝකේ දකින්න පුරුදු වෙන්න. එතකොට ඇයි එහෙම දකින්න පුරුදු වෙන්න කියලා කියන්නේ ස්වාමීන් වහන්සේ? ඒ හේතුව තමයි ඔබට සජීවී ලෝකය දකින්න පුළුවන්කම ලැබෙන විට. ඔබ නිර්මාණය නොකර මේ ලෝකය දකිනවා නම් ඔබට පුළුවන් සජීවී ලෝකය දකින්න. නිර්මාණය කරන්නේ නැතුව ලෝකෙ දිහා බලනවා නම් සජීවී ලෝකය දකින්න පුළුවන්. ඇත්ත ලෝකෙ දකින්න පුළුවන්. මේක සියලු දෙනාම සිද්ධ කරගන්න ඕන දෙයක්. නිර්මාණය කළ බැලුවොත් එහෙම කෙනෙක් දිහා සතුරු විදියටත් බලනවා. මම දන්නවා සමහර රටවල් වලට එහෙම ගියාම මේ ඒ සමහර පුජ්‍යලයෝ මේ සිවුර දිහා සහ අප දිහා දත්මිටි කාලා බලන්නේ. ඉතින් ඒ මිනිස්සයාට අපි කරපු වරදකුත් නැහැ. අපි ඒ මිනිස්සයාට වරදක් කරන්න හිතාගනත් නැහැ. නමුත් ඒ මිනිස්සයාගේ ආගමික පසුබිමෙන් හරි කොයිබ හරි තැනකින් අපි කෙරෙහි වෛරයක් ඇති කරලා තියෙනවා. ඒ නිසා වෛරී සහගතව බලන්න පුරුදු වෙලා තියෙනවා. ඉතින් එබැවින් අපේ පින්නතුන් කල්පනා කරන්න ඕනේ මේ නිර්මාණය කළ දකින්න එක අපි නතර කරන්න ඕන. සජීවී ලෝකයේ අපිට අත්විඳින්නට දකින්නට අවශ්‍ය නම් කියලා අපි තේරුම් කරගන්නට ඕන. මොකද්ද අපි කරන්න ඕන? නිර්මාණය කරන්න නැතුව ලෝකෙ දිහා බලන්න, ගස්වැල් දිහා බලන්න, මිනිස්සු දිහා බලන්න පුරුදු වෙන්න ඕන. එවිට තමයි ස්වභාවික తত্ত্বය අපිට තේරුම් ගැනීමේ හැකියාව තියෙන්නේ. අප නිර්මාණය කරන්න නැතුව මනෝමය ස්වභාවයකින් බලන්නේ නැතුව සජීවී අවබෝධයක් දැක්මක් අපිට ඇති කරගන්න පුළුවන්. මේක සම්මා දිට්ඨියට බොහොම ළඟ දෙයක් බවට පත් වෙනවා. ඊළඟට තියෙන පින්නතුණි අපේ පින්නතුන් හැමදෙනාටම තියෙන ප්‍රශ්න තමයි මේ නිවන් දකින්නේ කොහොමද? නිවන තියෙන්නේ කොහේද? ආදී වචන. අපි නිවන කියන වචනය පොඩ්ඩක් අයින් කරලා දැම්මත් සැනසීම කියන්නේත් නිවනටම තමයි. ඔව් සැනසීම තියෙන්නේ කොහෙද? සහනය තියෙන්නේ කොහෙද? එහෙම නැත්නම් බිය නැති තැන, අභය තැන
කේම භූමිය කොහෙද තියෙන්නේ? බය නැති තැන කොහෙද තියෙන්නේ කියලා සෙවීම. කොහොමද බය නැති තැනක් ලෝකේ තියෙන්නේ කියලා. ඉතින් මේ தത്വයටපත් වීම සඳහා දැන් ඔළුව අවුල් කරගෙන හැමතිස්සෙම ඉතින් කල්පනා කරනවා, හොයනවා මෙච්චර කොච්චර ගැඹුරු ධර්මයක් තියෙනවද? අනේ මේක කොහොමද මම ජීවිතේට තේරුම් ගන්න කියලා. ඉතින් මේකට හොඳ විදර්ශනාව සහ ඥානය තමයි අවශ්‍ය කරන්නේ. තමන්ගේ විදර්ශනාව සහ ඥානය හොඳින් ප්‍රබලව තියෙනවා. මේක ඊටාම ලේසි කාරණයක් තේරුම් ගන්න. මොකද බුද්ධ ශාසනයේ ඉතිහාසයේ ඊටාම ඉක්මනින් තේරුම් ගත්ත අයත් ඉන්නවා. බොහෝ මහන්සි වෙලා තේරුම් ගත්ත අයත් ඉන්නවා මේ ධර්මයේ පින්නතුනේ. මම පින්නතුන්ට මෙසේ කිව්වොත් ඔබ විශ්වාස කරයිද? ඔබට හැම තැනම රහතන් වහන්සේලා පේනවා. ඔබට හැමදැනම රහතන් වහන්සේලා පේනවා. ඒත් ඔබ අඳුනගන්නේ නැහැ. දැන් බලන්න පින්නතුනි අහස දිහා. මම කියනවා අහස රහතන් වහන්සේ කෙනෙක්. ඔබ යම් දවසක අහස බවට පරිවර්තනය වුණොත් ඔබ නොවි, තමා නොවි, මම නොවි, ඔබ අහස බවට පරිවර්තනය වෙනවා කවදක හරි. අන්න එදාට ඔබ රහතන් වහන්සේ කෙනෙක්. එහෙම නැත්නම් ආර්ය භූමියටපත් වෙච්ච කෙනෙක් වෙනවා. ඊළඟට වෙනතුනේ ඔබ දකින්න හැමතැනම ගස් වැල්. අබ ගස්, කොස් ගස්, දෙල් ගස් දකින්න. අපි වෙනතුන්ට මා ප්‍රකාශ කළොත් ඔබ පුදුම වෙයි. ඔය ඉන්නේ රහතන් වහන්සේලා. ඔබට ගසක් බවට පරිවර්තනය වෙන්න පුළුවන් නම් ඔබ රහතන් වහන්සේ කෙනෙක් බවට පත් වෙනවා. රහතන් වහන්සේගේ ස්වභාවය ගසක් වැනි කියලා උපමාවල් උදාහරණයන් අපේ බණ පොත්වල අපිට දකින්නට අවස්ථාව ලැබෙනවා. ඒ වගේම මම සෙන් කතාවකුත් අහලා තියෙනවා. එක්තරා භික්ෂුවකට කැලේට ගිහිල්ලා භාවනා වශයෙන් වඩලා ඉන්න ඕන එක කර්මස්ථානයයි. මොකද්ද? ඔබ උණ ගසක් බවට පත් වෙලා ආයෙ එන්න කියලා කිව්වා. ඉතින් මොහු ජීවිතේම හරි උත්සාහ කරා ගසක් බවට පත් වෙන්න. ඉතින් මොහු වාර ගණනක් ඇවිල්ලා වැරදි උත්තර ලබා දුන්නා. නමුත් අවසානයේ හරි උත්තරේම ළඟා කරගත්තා. ඉතින් ඔබට තියෙන්නේ ගසක් බවට පරිවර්තනය වෙන්න. ඉතින් මේ කාරණා ඇත්ත තේරුම් ගන්න හරිම අපහසු කාරණා. නමුත් මේ කාරණාවක් එක්ක අපි දහස් වාරයක් සිතන්න ඕන. ගවේෂණය කරන්න ඕන පින්වත්නි. එවනම් ඔබට ගසක් දකින මොහොතේදී ඔබට කල්පනා කරන්න පුළුවන් මං කොහොමද මේ ගස බවට පත් වෙන්නේ? ගසක් බවට පරිවර්තනය වෙන්නේ කොහොමද කියලා ඔබට කල්පනා කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම අහස දකින හැම මොහොතකම Tamanට කල්පනා කරන්න පුළුවන් මං කොහොමද මේ අහස බවට පරිවර්තනය වෙන්නේ කියලා. ඒ වගේම ජලය දකිනවා. වෙනතුන් ගංගාවල් ඇලදොල දකිනවනේ. මම ඔබට කියනවා මේ ගංගාවේ මේ ඇලදොලේ ගලාගෙන යන ජලය වාගේ වෙන්න කියලා. මොකද මේ ජලය තුල ඉන්නේ රහතන් වහන්සේ. ඔබට මේ ජලය බවට පත් වෙන්න පුළුවන් නම්. එතකොට කෙනෙක් ඇසුවොත් මේ කොහොමද ඔක බුදුහාමුදුරුවෝ කොහොම දෙයක් කියලා තියනවද කියලා. ඔව් බුදුහාමුදුරුවෝ දේශනා කළා තියෙනවා. මහණෙනි ජලයේසේ වාසය කරන්න. බලන්නේ මහණෙනි මේ ජලයේ පිරිසිදු දෑද සෝදනවා. අපිරිසිදු දෑද සෝදනවා. දුගඳ හමන දේද සෝදනවා. සුවඳවත් දේද සෝදනවා. ඒ සියල්ල හමුවේ අකම්පිතව මේ ගලාගෙන යන මේ ජලය
අපේ උත්තරීතර විමුක්තිය වාගේ. එහෙමනම් අපේ රහතන් වහන්සේ ජලය තුලින් දකින්න පුළුවන්. ඉතින් ඔබ උත්සාහ කරන්න. ඔබ හැමදාම පරිහරණය කරන ජල බඳුනේ රහතන් වහන්සේ නමක් සිටින බව. ඒ වගේම පින්නතුනේ මේ මහ පොළොවසේ වාසය කරන්න. මේ මහ පොළොව කියන්නේ රහතන් වහන්සේ වැනි කෙනෙක්. එහෙමනම් අපි මේ රහතන් වහන්සේ නමක් මත ඇවිදගෙන යනවා. ඒ පොළොව කනිනවා. එහෙනම් මහ පොළොව වගේ වෙන්න. මහ පොළොව වගේ වුණොත් ඔබ එදාට ඔබ රහතන් වහන්සේ නමක්. රහතන් වහන්සේ නමක් කියලා කියන්නේ මේ ලෝකයේ උපාදාන සිඳලූ කියන අර්ථයයි තියෙන්නේ. උපාදාන සිඳලලා අටලෝ දහමට සැලෙන්නේ නැති තත්ත්වයකටපත් වෙනවා. ඒ කියන්නේ සැලෙන්නේ නැති කියන එකෙන් අදහස් වෙන්නේ සැලෙන්න කාරණා නැති. සැලෙන්න කාරණා නැති තත්ත්වයකටපත් වෙනවා. එමනම් ඔබට පුළුවන් පින්නතුනේ මහ පොළොව බවට පත් වෙන්න පුළුවන්. එමනම් ඒ තුලත් ඔබට රහතන් වහන්සේලා දකින්න පුළුවන්. ඒ වගේම ගින්නසේ වාසය කරන්න. ඒ ගින්නසේ වාසය කරන්න කියන්නේ ඒ ගින්දරේ හොඳ දේත් පිලිස්සෙනවා නරක දේත් පිලිස්සෙනවා. ભેදයක් නැහැ පින්නතුනේ. ඒ වගේම තවත් අවස්ථාවක බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා එහෙමනම් මේ තුලත් අපිට රහතන් වහන්සේ දකින්න පුළුවන් සුළඟසේ වාසය කරන්න. මේ සුළඟේ රහතන් වහන්සේ නමක් වැඩ ඉන්නේ. ඔබට පරිවර්තනය වෙන්න පුළුවන් නම් මේ සුළඟ බවට ඔබ අරිහත්ත්වයට පත් වුණ කෙනෙක් බවට පත් වෙනවා. එනවා ඔබ උත්සාහ කරන්න ඕන සුළඟ බවට පත් වෙන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් මේ ලෝකේ නිවනෙන් බැහැර වෙලා සමස්ත ලෝකයක් තරංගයක වැදිලා ඉන්න පින්නතුනේ සැසඳීම නිසා. හැම විටම තමන්ව මේ ලෝකයේ තියෙන යම් කෙනෙක් සමග යම් දෙයක් සමග සසඳන්න පුරුදු වෙලා තියෙනවා. ඒසා සසඳන්න නැතුව අපිට පුළුවන් නම් ජීවත් වෙන්න. මේ ලෝකේ කිසිම ගැටලුවක් නැහැ. සැසඳුවොත් හැම විටම එක්කෝ අපිට වඩා උසස් එක්කෝ අපිට වඩා පහත් එහෙම නැත්නම් විෂමතා අපිට එකතු වෙන්න පටන් ගන්නවා. ඒ විෂමතා ඔස්සේ ඇලීම් ගැටීම් හදා ගන්නවා. එවනම් මානසික ගැටලු වලට පින්වත්නි මූලික හේතුව සැසඳීම.
ඇයි අපි මේ සැසඳන්නේ? අවිද්‍යාව නිසා, නොදන්නකම නිසා, මුලාව නිසා. මෙහි සත්වයක්, පුජ්‍යලයක්, ආත්මයක් ඇත කියලා හිතන නිසා තමයි සසඳන්නේ. ඒ සසඳන ලෝකයෙන් ජයග්‍රහණයක් බලාපොරොත්තු වෙනවා මිනිස්සුયો. නමුත් ඒ ලෝකේ කවදාවත් ජයග්‍රහණයක් නැහැ. ඒ නිසා අපි මේ සැසඳීම් වලින් ඉවත් වෙලා අපි අපේ සැනසීම වෙනුවෙන් කටයුතු කරන්න ඕන. හරි, ඊළඟට පින්නතුනේ Tamanට තියෙන සමහර මහා පුදුමාකාර ගැටලු තියෙනවා. අපේ පින්නතුන්ටත් ඒ ගැටලු තියෙනවා නම් යොමු කරන්න පුළුවන්. තව ප්‍රශ්නයක් තමයි අපි නිවන් දැක්කේ නැති වුණොත් මොකද වෙන්නේ? කියන්න තියෙන්නේ ප්‍රශ්නයක් නැහැ. ගැටලුවක් නැහැ. නිවන කියන්නේ බුදුහාමුදුරන්ගේ දෙයක් නෙමෙයි. ඒක සත්ව ධර්මතාවයේ තුලම මේ මහ පොළොව අවුරුදු ඒ බිලියන ගානකට කලින් වසර යම්කිසි සකස්මක් ඇති වෙලා කුඩා ජීවි සමූහයක් ඇති වෙලා ඒ සමූහය තුලින් වර්ධනය වෙලා පින්වත්නි අද දියුණුතම ජීවියා බවට පත් වෙලා බොහෝම හොඳ විචාරශීලී බුද්ධියක් ඇති මිනිස්සු බවට පත් වෙලා හරි දියුණු ජීවීන් කොටසක් තමයි මේ මිනිස්සු කියන්නේ. අනිත් සත්තුන්ට අපිට තරම් මොලේ නෑනේ. ඒ නිසාම ඒ සත්වය මේ ලෝකෙ විනාශ කරන්න නැතුව පාඩුවේ ජීවත් වෙනවා. මේ මොලේ වැඩි වෙච්ච නිසා ඒ මොලේ වැඩි වෙච්ච එකෙන් මිනිස්සු ධර්මයේ හොයනවට වැඩි මේ මොලෙන් ලෝකය සහ Tamanට විනාශය අයිති කරගන්න ස්වභාවයක් ලෝකේ දක්නට තියෙනවා මිනිස්සු. ඒ නිසා මේ දියුණුතුම ජීවියා තමයි මේ මිනිස්සයා. ඉතින් මේ ජීවි මිනිසයා කුමක් කළ යුතුද, කුමක් අවබෝධ කරගත යුතුද කියලා කල්පනා කරන්න ඕන. එහෙම කල්පනා කළා අර කුසලයේ අකුසලයේ පව පින හඳුනා ගන්න පුළුවන් ගුණයක් ඇවිල්ලා ඒ වගේම මානසික සංසිඳීම හඳුනා ගන්න පුළුවන් ගුණයක් පහළ වෙලා මේ ලෝකේ විශිෂ්ටත්වයටපත් වෙනවා. ඉතින් පින්නතුනේ මේ සත්වයාගේ නිර්මාණය ස්වභාවික දෙයක්. ඒ වගේම අවසානයත් ස්වභාවික දෙයක්. ඕනම ලෝකේ හටගත් දෙයක තියෙන එක්තරා න්‍යායක් තමයි ඒක ඇතුව සහ පැවත නැතිව යන ස්වභාවය. එතකොට මේ නිවනත් එහෙමයි පින්නතුනේ. මේ සංසාරෙම සැරිසරලා මේ සංසාරෙම යම් දවසක තිත්ත වෙන මිනිස්සෙක් මේ සංසාරයෙන් නික්මිලා යනවා. එතකොට නිවන් දැක්කේ නැති වුණොත් මොකද වෙන්නේ? එතකොට එක එක ආගමිකයන්ට එක එක නිවන තියනවාද? එහෙම එක එක නිවන නෑ. එක එක කල්පිත නම් තියනවා. එක එක ස්වර්ග එක එක නිවන නෑ. මේ ලෝකයේ ස්වභාවිකයි එක සත්‍යයි. එක එක අයට එක එක ස්වර්ග එක එක අයට එක එක නිවන එහෙම නෑ වෙනතුනේ. ඒව කල්පිත වලින් බෙදාගත්තා මිසක් නැත්තම් එකම ස්වභාව ධර්මයක් පමණයි තියෙන්නේ. ඒවල පින්නතුනේ මේ සත්ත්ව ස්වභාවය ගස්වැල් වලට වඩා දියුණු තත්යකට ඇවිල්ලා තියෙනවා. දැන් ගහකට නම් පළදාවෙන් පළදාවට ගහක් හට ගන්නවා පමණයි. ඒ ගහක් හැදෙනවා. ඒ ගහේම ඍජු බීජයකින් තව බීජ හදනවා. මනෝභාවයක් ඒකට එකතු වෙලා උප්පත්තියක් ලබන කතාවක් අපි ගස් වලට කතා කරන්නේ නැහැ. ඒත් මේ මිනිස්සයා කියන සතාට එහෙම නැත්නම් ටිකක් මේ ජීවීන් කියන සත්වයන්ට ඒ ජීව ශක්තිය තුල පේන ශරීරයක් එක්කම නොපෙනෙන ශරීරයක් මනෝකායක් හැදිලා තියෙනවා. ඒක හරි පුදුම
විඥාන කායක් හැදිලා තියෙනවා. අන්න ඒක නිසා තමයි අපේ මේ සසර ගමනක් උප්පත්ති මරණ ස්වභාවයක්, පව්පින් ඵල දෙන ස්වභාවයක්, හොඳ නරක ඵල දෙන ස්වභාවයක් ඇති වෙලා තියෙන්නේ මේ සත්වයට. ඉතින් අපි නිවන් දැක්කේ නැති වුණොත් මොකද්ද තියෙන ප්‍රශ්නේ? නිවන් දැක්කොත් තියෙන මොකද්ද සංසිඳන ප්‍රශ්නේ? කිසිම ප්‍රශ්නයක් නැහැ පින්නතුනේ. නිවන් දැක්කේ නැති වුණත් ප්‍රශ්නයකුත් නැහැ. නිවන් දැක්කත් ඒකත් ප්‍රශ්නයකුත් නැහැ. දැන් මම උත්සාහ කරේ පින්නතුන්ට පැහැදිලි කරන්න මෙන්න මෙහිමයි. අපි මෙන්න මේ කෝටු කෑල්ලක් ගමුකෝ, මේ පොළු කෑල්ලක් අරගෙන මේක මගේ කියලා එක්කෙනෙක් හිතනවා. තව එක්කෙනෙක් හිතනවා ඒක මගේ නෙමෙයි කියලා. දැන් මේ දෙකේම තියෙන ප්‍රශ්නේ මොකද්ද? මේක මගේ කියලා හිතුවයි කියලා මේ කෝටු කෑල්ල වෙනසක් ඇති වුන්නේ. මේක මගේ නෙමෙයි කියලා හිතුවත් මේ කෝටු කෑල්ල වෙනසක් ඇති වුන්නේ. තියෙන්නේ අර ඇති කරගන්න ලද විඥානයේ චේතනාවේ දුකක් පමණයි. ඒ කියන්නේ සිතවිල්ලක වේදනාවක් පමණයි තියෙන්නේ. මේක මගේ කියලා හිතුවයි කියලා වෙනසකුත් නැහැ. මේක මගේ නෙමෙයි කියලා හිතුවයි කියලා වෙනසකුත් නැහැ. තියෙන්නේ සිතවිල්ලේ වේදනාව පමණයි. දැන් මේ මහ පොළොව රටවල් බලන්න ඔය මෝඩ මිනිස්සු කොච්චර තදින් අල්ලගෙන ඉන්නවද කියලා. දියුණුවයි කියලා තියෙන රටවලුත් එහෙමයි. ඒකට කියන්නේ දේශාභිමානය. හරි තදට තියෙනවා. ඒක හරි සම්මුති වශයෙන් හරි ගෞරවාන්විත දෙයක් ඒක. තමන්ගේ රට වෙනුවෙන් මේ යන එක, රට වෙනුවෙන් සටන් කරන එක, ජාතිය වෙනුවෙන් සටන් කරන එක, ජාතිය අභිමානය. පින්නතුනි ධර්මානුකූලව බැලුවම මහා නීච ධර්ම ඒවා. නූගත් ධර්ම, අන්ධ ධර්ම පින්නතුනි. කෝ මිනිස්සුන්ට මේ ජීවීන් හැටියට අපි ඉපදිලා මේ ලොකු මහත් වුණාට කෝ අපිට මෙහෙම කොට්ටාසයක් කොතනින්ද බෙදන්න පුළුවන්? බෙදන්න තැනක් නැහැ. කාටත් එක වගේ සීතල උෂ්ණ දැනෙනවා නම්, බඩිකිනි කුසගිනි පිපාසය දැනෙනවා නම් කොහෙන්ද මිනිස්සයා බෙදන්නේ? දෘෂ්ටියෙන් පමණයි මිනිස්සයා බෙදා ගන්න පුළුවන්. සත්‍යවාදීව බෙදන්න පුළුවන් කමක් නැහැ. ඒ වගේ මේ මහ පොළොවේ ජීවත් වෙන්න අපිට ලැබිලා තියෙනවා. ඒ ජීවිතයේ තුල කවුරුත් පෘථිවි වාසීන් ලෙස අවබෝධයෙන් නුවණින් ජීවත් වෙන්න ඕන සත්ත්ව කොට්ටාසය අර තිරිසන් සතුන්වත් නොකරන තරමටම තමන්ගේ ආහාරය වෙනුවෙන්, තමන්ගේ ලාභය වෙනුවෙන්, තමන්ගේ අපේක්ෂා වෙනුවෙන් ආක්‍රමණ සිද්ධ වෙනවා. අපි ඔක දකින්නකොනේ සමහර සුනකයෝ ළඟ. එහෙමනම් සුනකයෝ ළඟ තියෙන ගති පැවතුම් මිනිස්සු ළඟ අද තියෙන්නේ. තමන්ගේ ලාභය වෙනුවෙන්, තමන්ගේ ආහාරය වෙනුවෙන් තව එකෙක් එලවා, තව එකෙක්ගේ දේ පැහැරගෙන ශක්තිවන්තයා විසින් දුර්වලයා යටපත් කරගන්නා ස්වභාවය අපිට දක්නට තියෙනවා. ඉතින් කවදාවත් මේ මහ පොළොවේ මේක මගේ කියලා හිතුවට, මේක මගේ රටේ කියලා හිතුවට, මේක මගේ ජාතියේ කියලා හිතුවට, මේක මගේ ආගමේ කියලා හිතුවට කිසි දෙයක් පවත්වන්න බෑ. කිසිම දෙයක් පවත්වන්න බෑ. ඒ නිසා මිනිස්සුયો ජාතික උම්මාද, ආගමික උම්මාද නැති කරලා දාලා බුදුහාමුදුරුවෝ කියන කතාවට කැමති නැත්නම් ඒක පැත්තකින් තියලා මේ ස්වභාව ධර්මයේ කියන කාරණේ ඉගෙන ගන්න, විද්‍යාව කියන කාරණේ ඉගෙන ගන්න. ඒතකොට විද්‍යාව කාගේවත් නෙමෙයි, ස්වභාව ධර්මයේ කාගේවත් නෙමෙයිනේ. එහෙම ඉගෙන ගත්තාම Tamanට තේරෙනවා තමන් මේ ඇති කරගෙන තියෙන්නේ වැරදි සංකල්ප සමුදායක්. මේ ලෝකේ සැබෑ යථාර්ථය මේ සංකල්ප වලට වඩා ගොඩාක් වෙනස් කියලා තේරෙන පටන් ගන්නවා.
එහෙමනම් අපි නිවන් දකින්නවා කියලා කියන්නේ සැනසීමටපත් වෙනවා කියන එකයි. දවසින් දවස නිවෙනවා කියන එකයි. දවසින් දවස නිවෙන්න නම් අපි දවසින් දවස ස්වභාව ධර්මයට එකතු වෙන්න ඕන. නිවෙන්න ඕන නම් දවසින් දවස ස්වභාව ධර්මයට එකතු වෙන්න ඕන. කොහොමද? ආධ්‍යාත්මය තුලින්. තමන්ගේ සිත තුලින් සිතපත් කරගන්න ඕනේ එතෙන්ට. සිත එතෙන්ටපත් වෙන්නේ තමන්ගේ අවබෝධය වැඩි වෙන තරමට. තමන්ගේ අවබෝධ ඥානය වැඩි වෙන තරමට පින්වත්නි සිත එතෙන්ටපත් වෙනවා. එහෙම නැතුව පින්නතුනේ පත් වෙන්නේ නැහැ. මේක ඥානය උදා වෙන තරමටයි තමන්ගේ මනසේ අවිද්‍යාව කියන එක දුර වෙලා යන්නේ. ඥානය කියලා කිව්වහම එක එක කර්තව්‍යයන් වල ඥානය නෙමෙයි. සංසාරය පිළිබඳව දුක්ඛ සමුදය නිරෝධ මාර්ග කියන මේ චතුරාර්ය සත්‍ය පිළිබඳව ඇති වෙන ඥානය පහළ වෙන්නට ඕන පින්නතුනේ. අන්න එහෙම පහළ කරගෙන අපිට පුළුවන්කම තියෙනවා මේ ආර්ය භූමියන් ආර්ය ධර්මයන් අපිට මෙලෝ වශයෙන්ම ප්‍රායෝගික කරගන්න. සිතන එක තමයි බොහොම ගැඹුරින් බලන එක තමයි විදර්ශනා කරන එක තමයි පින්නතුනේ එකම මාර්ගය. එන සත්‍ය අවබෝධ කරගන්න වෙන මාර්ගයක් නැහැ පින්නතුනේ. විදර්ශනාවයි තියෙන්නේ. එහෙමනම් අද කාලේ කෙනෙකුට ධර්ම අවබෝධය නොවෙනව නම් ඒකට හේතුව තමයි ඔහු විදර්ශනා කරන්නේ ගැඹුරින් සිතා බලන්නේ. ඒගොල්ලෝ ධර්මයේ තේරුම් ගන්නේ නැහැ කවදාවත්. හැමදාම අහනවා විතරයි. ඒ නිසා ගැඹුරින් සිතා බලන්න, ගැඹුරින් ගවේෂණය කරන්න යොමු වෙන්න ඕන පින්නතුනේ. දැන් අපේ පින්නතුන් යම් තරමක් තේරුම් අරගෙන ඇති. ඔබ තේරුම් ගත්තා නම් ඒ තේරුම් ගැනීම වර්ධනය කරගන්න තව බොහෝ දෙනාට බුදුරජාණන් වහන්සේට කරන සේවයක් හැටියට, ධර්මයට කරන සේවයක් හැටියට, සංඝයාට කරන සේවයක් හැටියට ධර්මයේ බෙදා දෙන්න. ඒක තමයි බුදුවරුන්ගේ ආයාචනය. ඒක තමයි අපිත් තියෙන ආයාචනය. ධර්මයේ බෙදා දෙන්න කියලා දෙන්න. මෙන්න මෙහෙම දෙයක් තියෙනවා මේ භවයේදීම අපිට සැනසීම ලබන්න පුළුවන්. මෝක්ෂය ලබන්න පුළුවන් මාර්ගයක් තියෙනවා. අපි මෙන්න මේකට අහුම්කම් දෙන්න ඕන කියලා කාරණේ අපි මතක් කරනවා. පින්නතුනේ එක පසකින් බැලුවාම ඊටාම ලෝකේ තියෙන සරලම ලේසිම ධර්මතාවය නිවන් දකින්න එක. තව පසකින් බැලුවාම මේ ලෝකේ තියෙන අපහසුම කාරණයක් නිවන දකින්න එක. ඒක තමන්ගේ විශේෂ සහ පාරමිතා බලය අනුව සිද්ධ වෙන දෙයක්. වෙනතුන්ට උදාහරණයක් වශයෙන් කතාවක් කියන්නම්. මේ අපහසුව සහ පහසුව. එක්තරා නෞකාවක් ක්‍රියා විරහිත වුණා. තමන්ගේ ඒ එන්ජිම පළගැන්වීම සඳහා දන්න විශේෂඥයෝ සියලු දෙනාම උත්සාහ කළා. ඒ වගේම ජාත්‍යන්තර සහාය අරගෙන ඒ සියලුම දේවල් පිළිබඳව සොයා බැලුවා. නමුත් කිසි වෙලාවක මේ නැවතත් පණ ගැන්වීමට හැකියාව ලැබුණේ නැහැ. තාම අසරණයි. ඒ අවසානයේ එක මිනිහෙක් කිව්වා පරණ මේ නැව් පිළිසතර කරපු බාසුන්නහේ කෙනෙක් ඉන්නවා. දැන් කම්මලක් දාගෙන ඒ බාසුන්නහේ ගොඩාක් පරණ එක්කෙනෙක්. එයාට නම් පුළුවන් වෙයි මේ ගැන බලන්න කියලා. ඉතින් පින්නතුනේ අර විශේෂඥයෝ 100,000 ගානකට කල්පනා කරලා හිතා ගන්න බැරි වෙච්ච, පණ ගන්නවන්න බැරි වෙච්ච නෞකාව හදන්න අර පරණම බාසුන්නහේ කෙනෙක් හිටපු, දැන් විශ්‍රාම ගියපු කෙනෙක් උන්න එක් කරගෙන ආවා. මේ බාසුන්නහේ මේ නැව දිහා පොඩ්ඩක් බලාගෙන ඉඳලා ඒ එන්ජිම දිහා බලාගෙන ඉඳලා වැඩි දෙයක් කළේ නැහැ. බොහොම සුළු තැනකට මිටියකින් තට්ටුවක් දාලා කිව්වා දැන් එන්ජිම පණ ගන්නවන්න කියලා.
අන්න ඒ විට ඒ එන්ජිම පණ ගැන්නුණා. අන්න ඒ වගේ වෙනතුනේ දැන් කෙනෙකුට කියන්න පුළුවන් මේ නැවේ පොඩි දෝෂයක් තිබිලා තියෙන්නේ, පුංචි දෝෂයක් තිබිලා තියෙන්නේ කියලා. තව කෙනෙකුට කියන්න පුළුවන් අති සංකීර්ණ ගැටලුවක් තමයි මේකේ තිබුණේ කියලා. ඒ සංකීර්ණ ගැටලුවක්ද නැද්ද, පොඩි ගැටලුවක්ද නැද්ද කියන එක තීරණය වෙන්නේ ඒ ගැටලුවේ තියෙන අවබෝධය අනුව. ඉතින් පිනතුනේ හරියට නොවන තිබුණොත් අර එක වරකින් තට්ටුවක් දැම්මහම එන්ජිම පණ ගන්නනවා වගේ දර්ශනය අවබෝධ වෙන අයත් ඉන්නවා. තා පිරිසක් ඉන්නවා තාම සංකීර්ණ කරගෙන හැමතැනම අර හත් පොලේ ගා ගන්නවා කියලා කියමනක් තියෙනවා. හැමතැනම ගාගෙන අවබෝධ කරගන්නත් බැරි උදවියත් ඉන්නවා. ඒක තමන්ගේ තියෙන ඥානය අනුව, පාරමිතාව අනුව. ඉතින් මේ බාසුනයි බොහොම පරණ කෙනෙක්. දැන් ඔය ගොඩක් අය හැකියාවන් තියෙන අය දක්ෂය යම් කිසි මට්ටමකදී විශ්‍රාම යවුවට මේ මිනිස්යාගෙන් අර අත්දැකීම් තුලින් මහා පුදුම වැඩ ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ප්‍රයෝජන ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි වෙනොතනේ කෙනෙකුට නිවන ලේසි වෙනවා, තව කෙනෙකුට නිවන ඊටාම අපහසු වෙනවා. දැන් අපි තේරුම් කරගන්නට ඕන අනිත්‍ය කියන කාරණය. අපි වෙනතුන් මේ සමාජයේ ඉන්න වෙනතුනුත් අපේ බෞද්ධ වෙනතුනුත් මේ අනිත්‍ය කියන කාරණයට එකඟ නැහැ. ඒකට කෙනෙක් අහන්න පුළුවන් මොකද සායනස අපි එකඟ නැත්තේ? අපි අනිත්‍යයි කියන කාරණයට එකඟයි. අපි අනිත්‍යයි කියන එක පිළිගන්නවා. ඒක පිළිගන්නවද නැද්ද කියලා අධ්‍යයනය කරන්න පුළුවන් හොඳ වාක්‍යයක් මම ඔබට කියනවා. ඊට පස්සේ ඒකට ඇති වෙන ප්‍රතිචාරයෙන් ඔබට තේරුම් ගන්න පුළුවන් ඔබ අනිත්‍ය පිළිගන්නවද නැද්ද කියලා. එහෙම නැත්නම් අනිත්‍ය කියන්නේ මොකක්ද කියලා වචනේවත් තේරුම දන්නවද නැද්ද කියලා හොයාගන්න පුළුවන් මෙන්න මෙතෙන්දී. මම ඔබට ප්‍රකාශ කරනවා මේ ලෝකයේ අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියලා දෙයක්වත් නැහැ කියලා. මොකද්ද නැත්තේ පින්වත්නි? අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියලා දෙයක් නැහැ. නිට්ටයයි සුඛයි ආත්මයි කියලා දෙයක්වත් නැහැ. කොහොමද දෙකක් නැහැ. එකක් අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියලා දෙයක් නැහැ. අනිත් එක නිට්ටයයි සුඛයි ආත්මයි කියලා දෙයක් නැහැ. මේ දෙකම නැහැ කියලා කිව්වොත් ඔබ මොකද ඔබේ උත්තරේ බවට පත් වෙන්නේ? ඉතින් සමහර පිරිසක් කියයි මොකෝ නැත්තේ අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියලා දෙයක් තියෙනවා කියලා කෑ ගහන්නත් ඉඩ තියෙනවා. තවයි කියයි ඔය දෙකම තියෙනවා කියලා. මොකෝ නැත්තේ හැමදෙර නිට්ටයයි සුඛයි ආත්මයි තියෙන මේ මිනිස්සු නිට්ටයයි සුඛයි ආත්මයි කරගෙනයි තියෙන්නේ. ඔය වැරදි මතයක්. අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියවේ බුදුහාමුදුරුවෝ. ඒක තමයි ලෝකේ තියෙන පරම සත්‍ය. ඒක තමයි අපේ ත්‍රිලක්ෂණය. ඒක තමයි අවබෝධ කරගන්න ඕනේ කියලා එළඹ ගන්න පුළුවන්. ඒ සියල්ලගෙම වැටහි යන්නේ අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියන්නේ මොකද්ද කියලා දන්නේ නැති බව විතරයි. බුදුන් මිනිසුන්ගේ තර්ක මැද වැටහි යන්නේ අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියන්නේ මොකද්ද කියලා දන්නේ නැති බව පමණයි. ඉතින් මේ කාරණය පිළිබඳව ඔබ ගැඹුරින් සිතා බලන්න, ගවේෂණය කරන්න, අවබෝධ කරගන්න මහන්සි වෙන්න ඕන. මේ ධර්ම කරුණු පිළිබඳව එකවරක් අහලා මදි. නැවත නැවත අහන්න, භාවිතා බහුලී කතා. නැවත නැවත භාවිතා කරන්න, නැවත නැවත අහන්න. නැවත නැවත ගවේෂණය කරන්න, පරීක්ෂණය කරන්න. නැවත නැවත ධර්මයේ ප්‍රගුණ කරන්න. එවිටයි අපේ පින්තුන්ට සත්‍ය අවබෝධ කර ගැනීම හැකියාව තියෙන්නේ. සත්‍ය අවබෝධ කරනවා කියලා කියන්නේ පින්තුනේ තමා ළඟ තියෙන
වැරදි මානසිකත්වයක් වැරදි දැක්මක් තියෙනවා නම් එය ප්‍රහාණය කිරීම එය නිරෝධ කිරීම අයින් කිරීම පින්නතුනි. වැරදි දැක්මක් වැරදි දෘෂ්ටියක් තිබුණොත් ඒ වැරදි දෘෂ්ටියෙන් ඒ වැරදි දැක්මෙන් ඔවුන් විඳවනවා පින්නතුනි. අපි දන්න ඕන තරම් මිනිස්සු සංකල්ප මත සංකල්ප 16 බවට පත් වෙලා ආගමික 16, ජාතික 16, වාර්ගික 16, තණ්හා 16, කෙලෙස් වලට 16 බවට පත් වෙලා ඒ කෙලෙස් මත මිනිස්සු අප්‍රමාණ දුක් විඳිනවා. නමුත් ඔවුන් ඒක දුකක් කියලා දකින්නේ නැති නිසා උපමා කළේ මස් නැති ඇට කටු කන බල්ලන් වැනි. පුදුම උදාහරණයක් අපිට ලබා දීලා තියෙන්නේ. මේ ලෝකේ මිනිස්සු මස් නැති ඇට ලෙව කන සුනකයෝ වැනි කිව්වා. ඔවුන්ගේ දුක ඔවුන් දකින්නේ නැහැ. මේ ලෝකෙට තියෙන වසඟ වීම නිසා. ඒ නිසා මනසින් නුවණින් ඔබට පුළුවන්කම තියෙනවා මේවා තේරුම් අරගෙන මේ ලෝකයට තියෙන බැඳීම මේ ලෝකෙට තියෙන තෘෂ්ණාව තණ්හාව ඉවත් කරලා දාලා සත්‍ය අවබෝධ කර ගැනීම උදෙසා. ඊළඟට දැන් සත්‍ය කියන්නේ මොකක්ද පින්වත්නි? සත්‍ය කියලා දෙයක් ලෝකේ නැහැ පින්වත්නි. බොරුව කියලා දෙයක්වත් නැහැ පින්වත්නි මේ ලෝකේ. ඒ කියන්නේ පින්වත්නි මං ඉන්න ලෝකේ. මං ඉන්න කියලා කියන්නේ ස්වාමින් වහන්සේ වැඩ ඉන්න ලෝකේ නම් සත්‍ය කියලා දෙයක්වත් නැහැ බොරුව කියලා දෙයක්වත් නැහැ ලෝකේ. ඒ දෙකම එකයි කියන ලෝකෙකත් නෙමෙයි වැඩ ඉන්නේ. ඊට පස්සේ කියයි හාමුදුරනේ අපි ඉන්න ලෝකේ නම් සත්‍ය කියලා එකකුත් තියෙනවා බොරුව කියලා එකකුත් තියෙනවා කියලා. සත්‍ය කියලා දෙයක්වත් නැහැ මේ ලෝකේ බොරුව කියලා දෙයක්වත් නැහැ ලෝකේ. මොන ලෝකෙද? මේ ලෝකේවත් ස්වාමීන් වහන්සේලා වැඩ ඉන්න ලෝකේ. මේ ඇත්ත සහ බොරුව පවතින්නේ කොයි සීමාවක් යටතේද? ඒ තමයි පුජ්‍යල සම්මත ලෝකයේ සත්‍ය සහ අසත්‍ය. එවන මේ ලෝකේ මිනිස්සු සත්‍ය අසත්‍ය තෝරගන්නේ පින්නතුනි මේ පුජ්‍යල සම්මත ලෝකයේ සීමාව ඉඳලා. එතනින් එහාට ගියාම සම්මත ලෝකයක නොවන නිසා එහි සත්‍යයක් හෝ අසත්‍යයක් පවතින්නේ නැත. ඒ විතරක් නෙමෙයි පින්නතුනේ. මා සිටනා ලෝකයට රැය උදාවන්නේ නැහැ, දහවල උදාවන්නේ නැහැ, කාලය පවතින්නේ නැහැ. ඔය කියන්න පුළුවන් ධර්මානුකූලව. සත්‍ය අසත්‍ය පිහිටන්නේ නැහැ. ස්ත්‍රී පුරුෂ භාවය පිහිටන්නේ නැහැ. ඒ වගේම තරුණ මහලු කියලා ભેදයක් පිහිටන්නේ නැහැ. එහෙම දෙයක් පිහිටන්නේ නැහැ පින්වත්නි. ඇයි ඒක තමයි පින්වතුනි අර බෙදන්නේ නැති ලෝකේ ස්වභාවය. සජීවී දර්ශනය තුල බෙදන්නේ නැහැ නේ පින්වතුනි. බෙදන්නේ මතවාද වලින් සංකල්ප වලින්. බෙදන්නේ මතවාද වලින් සංකල්ප වලින් බෙදන්නේ මිනිස්සයා. සජීවී ධර්මයේ ලෝකේ දිහා බෙදන්නේ. ඒ නිසා තමයි ආර්ය භූමියේ අකම්පිත භාවය පිළිබඳව
මතක් කරන්නේ. පුට්ටස්ස ලෝක ධම්මේ චිත්තං යස්සන කම්පති. අශෝකං විරජං කේමං ඒතම් මංගල මුත්තමං. මේ අටලෝ දහම ගන්නෙ නැති නිසා මිසක් කම්පණය වෙන්නේ නැත්තේ. එහෙම නැතුව අරගෙන කම්පණය නොවි වාසය කරනව නෙවෙයි. ඒක හොඳට මතක තියාගන්න ඕන පින්නතුන්. අටලෝ දහම අරගෙන කම්පණය වෙන්නේ නැතුව වාසය කරනව නෙවෙයි. අටලෝ දහම ගන්න නැති නිසා කම්පණය වෙන්නේ නැහැ. මොනවද ගන්න නැත්තේ? ලාභ යසායස නින්දා ප්‍රශංසා සැප දුක් ඒ කිසිවක් ගන්නෙ නැහැ පිනතුනේ. ඇලෙන්නේ නැහැ, සම්බන්ධ වෙන්නේ නැහැ. ඒ මොකද ඒ විශිෂ්ට ඥාණයට ඒව හසු වෙන්නේ නැහැ. ලෝකෝත්තර ඥාණයට ඒව හසු වෙන්නේ නැහැ පින්වත්නි. ලෝකෝත්තර ඥානයකට ඒව හසු වෙන්නේ නැහැ. ඒව හසු වෙන්නේ සාමාන්‍ය ඥානයන් වලට විතරයි. ඉතින් මෙන්න මේ ධර්ම මාර්ගය අපි වඩා දියුණු කරගන්නට උවමනා කරනවා, තේරුම් ගන්නට උත්සාහ කරන්න ඕන වෙනතුනේ. ඒ නිසා මේ මොහොතේදී විනතුන්ට අවකාශය තිබෙනවා නම් බොහොම නිහඬව ටික වේලාවක් ධර්ම මනසිකාරයේ දෙන්න ස්වාමීන් වහන්සේ දේශා වදාළ ධර්මයේ තුල ඇති රසය ටික වේලාවක් භුක්ති විඳින්න. ඒ රසය තුලින් ඔබට හැකියාව ලැබෙනවා සත්‍ය අවබෝධ කරගන්න. එතන තමයි කුසලය තියෙන්නේ. ටික වෙලාවක් සංසුන්ව භාවනාත්මකව ධර්මයේ වඩන්න. හොඳයි සාදු. සත්‍ය අවබෝධ වීම සඳහා තමා තුළම තමා පුළුවන් තරම් ගවේෂණය විදර්ශනාවේ යෙදීම අත්‍යවශ්‍ය කාරණයක්. තමා තනිව තමන්ගේ සිතත් එක්ක සිතෙන් වෙන දේවල් ගැන හිතා ඉන්න නෙමෙයි තියෙන්නේ. අපි මේ සිත තුලම සිත ගැනම අවධානයෙන් සිටීම. සිත ගැනම අවධානයෙන් ඉඳලා සිත තේරුම් කරගන්න ඕන, අවබෝධ කරගන්න ඕන. ඉතින් පින්නතුනේ මේ නිර්වාණ ධර්මය කියන ධර්මතාවය අවබෝධ කර ගැනීම හරි අපහසු කාර්යයක්. ස්වාමීන් වහන්සේලාටත් අපහසුයි මේක තේරුම් ගන්න. ගිහි පින්නතුන්ලාටත් මේක තේරුම් ගන්න අපහසුයි. ඊට පස්සේ ස්වාමීන් වහන්සේලා තීරණය කරනවා මේක ගිහියන්ට කියලා වැඩක් නැහැ. මේක තේරුම් ගන්න බෑ මේ මිනිස්සුන්ට කියලා නිශ්ශබ්ද වෙනවා. එහෙම නැත්නම් ඒගොල්ලෝ අරගෙන ගොවිතැන් වැඩ කරන්න, කුඹුරු වැඩ කරන්න දානවා. ඉතින් මුන්ට මේ නිවන් දකින්න බැරි නම් අඩුම තරමේ කුඹුරක්වත් කොටාගෙන හිටපියව කියලා වෙන්නේ නැති කියලා හිතනවා. ඒ වගේම මේ ලෝක ධාතුවේ තියෙන මහා පුදුම වැඩේ කියලා කියන්නේ නිවන් ධර්මයක් දේශනා කළොත් ඒ හාමුදුරුවන්ගේ අටුවා ටීකා ටිප්පණි ඔක්කොම හොයලා ඒ ස්වාමීන් වහන්සේලා නැති වෙන තරමටම බණ කියන්න එපා වෙන තරමටම නිନ୍ଦා අපහාස ගැරහීම් කළා දානවා. දාලා ඉවරලා අවසානයේ උන්වහන්සේලාත් ගොවිතැනක් බතක් කරගෙන ජීවත් වෙන තත්ත්වයට අවසානයේ වැටෙනවා. එතකොට කවුරුත් මුකුත් දොස් කියන්නේ ලංකාවේ මේ දේවාලයක් කරගෙන ජීවත් වුණා නම් කවුරුත් දොස් කියන්නේ මේ නිවන් ධර්මයක් ගැන කතා කරොත් මහා පුදුම විදිහේ ඒකට වෛර කරනවා. ඒකට හේතුව වෙන්නතුනේ නිවනට, භාවනාවට, සද්ධර්මයට එරෙහි වෙන මහා දේවදත්ත බලවේග සාංශාරිකව මහා කුසල් පුරව ගන්න මිනිසු කණ්ඩායමකුත් මේ ලෝකේ පහළ වෙලා ඉන්නවා කියලා අපි හොඳට තේරුම් කරගන්න ඕන, මතක තියාගන්න ඕන. ඉතින් හේව් මැද තමයි අපි මේක දේශනා කරන්නේත්, ඒ වගේම ඔබ මේක තේරුම් කරගන්නේ. නිවන තේරුම් කරගත්තොත් තියෙන වාසි මොනවද? වාසි තමයි විනතුනේ අපිට මේ
මේ චිරස්ථාන ආත්මවල උපදින ස්වභාවය වලකිනවා කියලා Tamanටම අවබෝධ වෙනවා. තමන්ම සතර අපායන් වලටපත් වෙන්නේ නැහැ කියලා තමන්ටම තේරෙනකොට ඒක මහා පුදුම සැනසෙල්ලක් පින්නතුනේ. තමන්ම මේ සංසාරේ සතර අපායන් වල උපදින්නේ නැහැ කියලා තේරෙනකොට. එමන ඒ තේරුම් ඒ අවබෝධය ඇති වෙනවා පින්නතුනේ. සසර දුකට වැටෙන්නේ නැහැ කියලා තේරෙනවා. ඒ වගේම මනස පහත් වෙන්නේ නැහැ. මනස පහත් වෙන්නේ කියන්නේ හරි ප්‍රාථමික වෙනවනේ පින්නතුනේ. ද්වේෂයෙන්, ලෝභයෙන්, මෝහයෙන් අන්තයට ගියාම භික්ෂුවක් වේවා, ගිහියෙක් වේවා, සහෝදර සහෝදරියෝ වේවා මහා අන්තගාමී විදියට මහා දුෂ්ට ක්‍රියාවන් කරනවා අපි දැකලා තියෙනවා. මනස පහතට වැටිලා. ඒ කියන්නේ ලෝභාන්තේ, ද්වේෂාන්තේ, මෝහාන්තයට වැටිලා පහත් ක්‍රියාවන් වල යෙදෙනවා. ඒවල මේ ධර්ම අවබෝධය කරගත්ත කෙනෙකුගේ ජීවිතේ කවදාවත් වෙනතර මනස පහළට වැටෙන්නේ නැහැ. එච්චර ලෝභාන්තයකට, ද්වේෂාන්තයකට, මෝහාන්තයකට යන්නේ නැහැ. එච්චර මේ ලෝකේ අල්ලගෙන, බදාගෙන, තෘෂ්ණාවෙන්, තණ්හාවෙන් නැති නිසා. ඒකට අපේ මිනිස්සු සමහරලාට කල්පනා කරනවා මේ එතකොට තණ්හාව, තෘෂ්ණාව නැත්නම් එයාට දියුණුවක් නැහැ කියලා. පින්නතුනේ මේ ලෝකෙ මේ මිනිස්සු දුප්පත් වෙලා තියෙන්නේ තණ්හාව තෘෂ්ණාව වැඩි නිසා. ඒ නිසා තමයි මිනිස්සු දුප්පත්. තණ්හාව තෘෂ්ණාව අඩු නම් ඒ මිනිස්යාට ඒ තනත්තාට තමන් සිතන දේ සිතූ පරිදි ලැබෙන ස්වභාවයක් ඇති වෙනවා. මේ තණ්හාව තෘෂ්ණාව අඩු නම්. තණ්හාව තෘෂ්ණාව අඩු වෙනකොට පින්නතුනේ මේ දේව් බමුණගේ පවා වැදුම් පුද සත්කාර ලබන කෙනෙක් බවට පත් වෙනවා. දෙවියන්ට පවා දැකලා Tamanට වඳින්න පුළුවන් කමක් ලැබෙන්න ඕන. දෙවියන් පවා දකින්නේ ඔබේ සිතනේ. බුදුවරු පවා ආර්ය ශ්‍රාවකයෝ පවා දකින්නේ ඔබේ සිත. එහෙනම් ඒ සිත මහා උදාර තැනකින් ගලා යෑමක් තියෙන්න ඕන. උදාර අන්දමින් ගලාගෙන යන්න ඕන. උදාර අන්දමින් ගලා යාමක් තියෙන්න ඕන. අන්නේ විදියට උදාර සිත් ඇති කරගත්තොත් වෙනතුනි මහා පුදුම ආනිසංස බල සමුදායක් ඇති වෙනවා මේ අවබෝධය නිසා වෙනතුනේ. එපමණක් නෙමේ අර මෛත්‍රිය වඩන කෙනෙකු ලැබෙන ආනිසංස සියල්ලමත් ලැබෙනවා. මෛත්‍රිය කියලා ඇත්තම පැහැදිලි කරේ උතුම් අවබෝධය. දැන් අපේ අය නම් හිතන්නේ මෛත්‍රිය කියන්නේ සියලු සත්වයෝ නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා කියලා කිව්වහම ඒක මෛත්‍රිය කියලා නෑ. බුදුහාමුදුරුවෝ වතක් කරපු මෛත්‍රිය තමයි යත අවබෝධය. මෛත්‍රී සිත කියලා එකක්. මේ මෛත්‍රී සිත කියන එකේ තියෙන පිණුතුනි අවබෝධය. චේතෝ විමුක්තික මෛත්‍රිය. මෙත්තාය භික්කවේ චේතෝ විමුක්තිය කියලා නිර්වචනයක් ලබා දුන්නේ ඒක නිසා. එනිසා චේතෝ විමුක්තික අවබෝධයටයි බුදුහාමුදුරු මෛත්‍රිය කියලා කිව්වේ. එහෙම නැතුව මේ හුදෙක් දිග සතුන් කොට සතුන් සත්වයන්ට නෙමෙයි. එතකොට මේ මෛත්‍රී භාවනාවේ තියෙන අනුසස් ටිකත් ඒ පැහැදිලි කරලා දෙන පිළිතුරේ ඒත් මේ නිර්වාණයේ අනුසස්ම තමයි. මේ නිර්වාණ භූමියේ අනුසස්ම තමයි. ඊට පස්සේ සමහර උදවිය ප්‍රශ්න ඇති කරගන්නවා අරිහත්ත්වය, සෝවාන් තත්ත්වය, සකදාමී තත්ත්වය, අනාගාමී තත්ත්වය, අරිහත්ත්වය කොහොමද මේවයි විෂමතා ප්‍රභේදන හොයන්න යනවා. ඒ ප්‍රභේදන හොයන්න එපා වෙන්නතුනේ. ප්‍රභේදන සොයන්න එපා. ආර්ය භූමියටපත් වුණාට පස්සේ එකම ස්වභාවයකින් ගලාගෙන යන්නේ. ඔබ සූත්‍ර ධර්ම වලත් ඔබට හොඳට පැහැදිලිව දක්නට ඇති. මුල සිට අග දක්වාම තියෙන්නේ පංච උපාදානස්කන්ධයේ ඡය වීම පමණයි. ඒ කියන්නේ අපි මේ රූප වේදනා සංඥා සංකාර විඥානවල අතරමං වෙන එක නැති කරන එක. ඒ කියන්නේ ඒවයි උපාදාන වීම නැති කරන එක තියෙන්නේ. එතකොට මේවයි උපාදානයන් සිද්ධ වෙන්නේ අවිජ්ජා පත්‍ය සංඛාරා සම විටම නොදන්නාකම නිසා. අනවබෝධය නිසා. නොඇටීම නිසා. එසා අපේ පින්නතුන්ට මේ ප්‍රශ්න ඇති කරගන්න උවමනා නැහැ. මුල ඉඳලා අගටම මොනවද විෂමතා කියලා. භාවනා ගොඩක් ඇති කියලා හිතන්න එපා. එකම දෙයයි තියෙන්නේ
පංච උපාදානස්කන්ධේ ඡය වීම පමණයි කරන්න තියෙන වෙනතුනේ. ඉතින් පිටුතුනේ ස්වාමින් වහන්සේලාට ධර්මයේ ඕන තරම් දේශනා කරමින් ඉන්න පුළුවන් හැමදාම. මම දකින්නේ ඒක හරියට අර මාරකලින්ද පදිනවා වගේ. ශ්‍රාවකයෝ ටිකක් වෙනම එනවා හැමදාම මාරකලින්ද පදිනව බලාගෙන ඉඳලා බහැලා යනවා. හැමදාම ස්වාමින් වහන්සේ මාරකලින්ද පදිනවා වගේ ලොකු විද්‍යාවක් වගේ ලොකු ධර්මයක් දේශනා කරනවා. මේ හැමතැනම හැම ස්වාමින් වහන්සේ කෙරෙම හැම දේශකයෙක්ම අර මාරකලින්ද පදිනවා වගේ ලොකු වැඩක් කරලා පෙන්නනවා. ශ්‍රාවකයෝ හැමදාම බලාගෙන ඉඳලා ගෙදර යනවා. ටිකට් එකක් කඩලා ඇවිල්ලා බලාගෙන ඉඳලා ගෙදර යනවා. ඒක නෙමෙයි පින්නතුනේ. මේ කාර්යය තමන් අතට ගන්න ඕන. තමා තුළින් දකින්න තමන් පුරුදු වෙන්න ඕන. තමා තුළින් තමන් දකින්න පුරුදු වෙන්න ඕන. තමන්ගේ සිත් ඇවිලෙන අවස්ථාවල්, තමන්ගේ සිත් ඇලීම් ගැටීම් වලටපත් වෙන අවස්ථාවල්, තමන්ගේ හිතේ ඇතිවෙන පෙරලිකාර අවස්ථාවන්, මේ හැම අවස්ථාවක්ම ඔබේ සිතට පන්රයක් කරගන්න ඔබට ලොකු බලයක් තියෙනවා. මේ ලෝකේ නිවන් දැකලා තියෙන දැඩි දුක් පීඩා වේදනා ලැබපු අය බොහෝ දෙනෙක්. ප්‍රඥාවන්තයෙකුට මේ ලෝකේ දුක දැනෙන්නේ. ප්‍රඥා හීන නම් පින්නතුනේ ඒගොල්ලන්ට මේ ලෝකේ දුක දැනෙන්නේ නැහැ. ඔය අපි දකිනවා ඔය නොයෙකුත් සමාජ මාධ්‍ය ජාලයන් වල බොහොම කෙලිලොල්ව ඉබාගාත නටමින් වයමින් ගයමින් උඩපණමින් රංගමින් ඉන්නේ ඒ ප්‍රඥාව නැති තාක්කල්. ප්‍රඥාව උදා වෙච්ච සැනින්ම මේ ලෝකේ දුක පේනවා පින්නතුනේ. ප්‍රඥාව නැති කෙනෙකුට දුක පේන්නේ නැහැ. එහෙනම් ඔබට ලෝකේ වැඩියෙන් දුක දැනෙනවා නම් ඔබට ඇත්තටම දුකක් අත්පත් වෙලා නෙමේ ඔබට යම්කිසි සංවේදී මනසක් එහෙම නැත්නම් ප්‍රඥාවක් තියෙනවා කියලා ඔබ සතුටු වෙන්න ඕන. එවන දුක දැනෙන සිතමයි නිවන දකින්නේ. මේ දුකෙන් අත් මිදෙන්නේ. ඒ නිසා මේ දුක දැනෙන සිතෙන් ඔබට පුළුවන්කම ලැබෙනවා නිවනත් තේරුම් කරගන්න. ඉතින් නිවන සොයන්න අපි මුලදීම මතක් කරා. ඒක ලොකු තැනකවත් සංගවිලා තියෙන තැනකවත් නෙමෙයි. අපි ඔබට මතක් කළා මේ අහසේ, මේ පොළොවේ, මේ ගහේ, කොළේ, වැලේ, ඇලේ, දොලේ, මහ පොළොවේ හැම තැනම තියෙන නිවන. ඔබට තියෙන්නේ මෙන්න මේ ගහ, කොළ, ඇල, දොල බවට පරිවර්තනය වෙන්න පමණයි. මොකද ඔබ මේ වෙනකොට ස්ත්‍රියක් හෝ පුරුෂයෙක් වෙලා එහෙම නැත්නම් එක්තරා සත්වයක, එක්තරා පුජ්‍යලයක් වෙලා එක්තරා ආගමික, ජාතික, වාර්ගික, සංස්කෘතික කෝණයකට අහු වෙලා මීකතුරකට අහු වුණාට වඩා තදබල විදියට ඒකෙන් තුවාල ලැබලා වේදනාව ලැබලා සිටින්නේ. මෙන්න මේ සියල්ලගෙම මෙදෙන ඥානයක් ඔබට පහළ වෙන්න ඕන. ඒ සියල්ලගෙම මෙදෙන ඥානයක් ඔබට පහළ වෙන්න ඕන. එහෙම පහළ වුණා නම් අන්න ඔබ මේ ලෝකෙන් අත මිදෙනවා. නිදහස් වෙනවා. බෞද්ධයා බෞද්ධ දර්ශනය අල්ලගෙන ඉවරයි. ඒකනේ බුද්ධ ආගමට ගැලපෙන්නේ නැද්ද, ගැලපෙනවද කියලා හැමතිස්සෙම බලන්නේ. සත්‍යයට ගැලපෙනවද නැද්ද නෙමෙයි බලන්නේ. බෞද්ධයා බලන්නේ බුද්ධ ආගමට ගැලපෙනවද නැද්ද කියලා. බුදුහාමුදුරුවෝ කොහෙද ඕක කියලා තියෙන්නේ කියලා. එහෙම කල්පනා කරන්නේ ඇත්ත වශයෙන්ම කියන්න ඕන අඥානය. ඥානවන්තයෙක් ගලපන්නේ මේක බුද්ධ ආගමට ගැලපෙනවද, මේක කතෝලික ආගමට ගැලපෙනවද, මේක මේ කුරානට ගැලපෙනවද නෙමෙයි, සත්‍යයට ගැලපෙනවද. සත්‍ය ස්වභාවිකව මේ පවතින. සත්‍ය කියන්නේ මේ දැනෙන දේ. කවුරුත් කියන දේ නෙමෙයි, කවුරුත් ලියලා තියෙන දේ නෙමෙයි පිටවත් මේ සත්‍ය කියන්නේ. සත්‍ය කියන්නේ මේ ස්වභාවිකව පෙනෙන දේ, දැනෙන දේ. ඒකනේ පච්චත්තම් වේදිතබ්බෝ විඤ්ඤෝ හේති කියලා බුදුරජාණන් වහන්සේ ධර්මයක් දේශනා කරේ. මේ ප්‍රත්‍යක්ෂ වන දේ, මේ දැනෙන දේ තමයි සත්‍ය. ලියලා තියෙන දෙයක් සත්‍ය වෙන්නේ නැහැ. ඒක කල්පිත ඕනම දෙයක්. කල්පිත. අන්නේ දැනෙන මාර්ගයේ, ප්‍රත්‍යක්ෂ මාර්ගයේ යන්න ඕන. මේ ලියලා තියෙන මාර්ග වලින් යන්න ගිහිල්ලා තමයි මනුස්සයන්ට විපත සිද්ධ වෙලා තියෙන්නේ.
ඒ නිසා සත්‍ය කවදාවත් ලියන්න බෑ පින්වත් නේ. කිසිම පොතක ඔය සුද්ධ වූ කියලා පොත් කොච්චර තිබුණත් කිසිම පොතක සත්‍ය පිහිටන්නේ නැහැ. ඇයි සත්‍ය පිහිටන්නේ නැත්තේ? මම ඔබට ඒක මම කියලා දෙන්නම්. අපි යමක් පෙන්නුවොත් එකක් දිහා දෙදෙනෙක් බලන්නේ දෙආකාරයකට. 10 දෙනෙක් බලන්නේ 10 ආකාරයකට. ඉතින් ඒකවල සත්‍ය පිහිටනවද? දැන් මිනිස්සෙක් පෙන්නලා මෙයා දිහා බලන්න කියනවා අපි 10 දෙනෙකුට. ඒකට 10 දෙනෙක් බලන්නේ ඒ එකම මිනිස්සෙක් දිහා එක ආකාරයකටද? නෑ 10 ආකාරයකට. ඒ වගේ තමයි පොතක ලියා තිබෙන වැකියක් දිහා වචනයක් දිහා 10 දෙනෙක් බලන්නේ 10 ආකාරයකට. එතකොට පොතේ සත්‍ය තියනවද? ඒ ප්‍රාණයක් නැති ඒ අක්ෂර අතරේ වචන අතරේ සත්‍යයක් පිහිටන්නේ මිනිස්යාගේ දැනීම අතර තමයි සත්‍ය පිහිටන්නේ. අද ලෝභ දේශ මොහ දුරු කරගන්න තිබුණු ආගම් සියල්ල ලෝභ දේශ මොහ වැඩි කරගන්න යොදාගෙන වෛරයෙන් ගැටෙන්න ඒවා යොදාගෙන මෝහයෙන් පැටලෙන්න ඒවා යොදාගෙන ඒක මහා භයානක තත්ත්වයක් වෙන්න තුනේ. ඒ නිසා ඥානවන්ත සියලු දෙනාම ආගම්වාදයෙන් අයින් වෙනවා, ජාතිවාදයෙන් අයින් වෙනවා, ජාතිවාද, ආගම්වාද, සංස්කෘතිකවාද, දේශ සීමාවාද අයින් වෙලා සත්‍යවාදී සත්‍ය පාරමිතාවට එනවා. මේ මහ පොළොව තමයි තමන්ගේ ජීව භූමිය. මේ විශ්වය තමයි ඔබගේ නවාතැන් පොළ. ඔබ කාටත් අප කාටත් ඒක කොටස් බෙදා ගන්නවා. පෙරලා ගන්නවත් දෙයක් නැහැ. ඒ නිසා මිනිස්සෙක් නිදහස ලබන්නේ භෞතිකව නෙමෙයි ආධ්‍යාත්මිකව. නිසා ආධ්‍යාත්මිකව නිදහසක් ලබන්න ඔබටත් හැකියාව තියෙනවා. අප්‍රමාදී ධර්මයේ දේශනා කරන ගැඹුරින් පරිශ්‍රණය කළා ඔබත් අහසසේ අනන්ත වූ පරිවර්තනයක් ඇති කරගන්න. මහ පොළොවසේ ශක්තිමත් පරිවර්තනයක් ඇති කරගන්න. මේ ගහකොළ වැල වගේ මහ ගංගාව මහ සාගරය වගේ ඔබ පරිවර්තනයක් බවට පත්වන්න පුළුවන් තරම් මමත්වයේ ස්වરૂපය දුරු කරලා විශ්වීය ස්වરૂපයට ඔබ පරිවර්තනය වෙන්න. එහෙම නැත්නම් මේ විශ්වීය ස්වභාවයට ඔබ දිය වී යන්න. එකෙන් අදහස් කරන්නේ මමත්වය දුරු කරන්න කියන කාරණය. ඉතින් මෙන්න මේ කාරණේ ඔබ තුලින් ඔබ සිද්ධ කරගැනීමේ වගකීම තියෙනවා. මේක අපි කාටවත් කරන්න බෑ. මේකට අවශ්‍ය කරන්නේ මානසික නිදහස විවේකයේ අවශ්‍ය කරනවා. ඒ වගේම සම්මර්ෂණ ඥාණයෙන් විමර්ශන ඥාණයෙන් තමා දිහා බලලා තමන්ගේ අගුණ දුර්වලකම් දෘෂ්ටි සංකල්ප අකාමක ආදාන එක දුරු කරන එක තමන්ගේ ගුණාංගයක් බවට පත් කර ගන්න ඕන. කිසිත් දෘෂ්ටි නැති අවස්ථාවට පත් වෙනකොට ඔබ සම්මා දිට්ඨි බවට පත් වෙනවා. කිසිත් සංකල්ප නැති අවස්ථාවට පත් වෙනකොටම ඔබ සම්මා සංකප්පයට පත් වෙනවා. ඒ නිසා එකදු දෘෂ්ටියකවත් නොපැටලෙන තත්ත්වයට ඔබපත් වෙන්න ඔබ මේ විශ්වීය දර්ශනය සජීවී දහම දකින්න පටන් ගන්නවා. නැත්තම් තියෙන්නේ මතකයට ගත්ත දහමක්. සියලුම ආගම් අදහන්නන්ට තියෙන්නේ මතක දහමක්. ඒ කියන්නේ කියා දුන්නු දහමක්. වැඩිහිටියෝ විසින් ගුරුවරුන් විසින් ඔළුවට දාන ලද දහමක් තමයි තියෙන්නේ. ඒකට කල්පිත දහමක් කියලා කියන්නේ. කල්පිත මනක් කල්පිත මිත්‍යා සංකල්ප කියලා කියනවා. එතකොට මිත්‍යා සංකල්ප දහමක් මිනිසෙකුට සැනසීමක් ගෙනල්ලා දෙන්නේ. සජීවී දහමක් හැමදාම සැනසීමක් ගෙනල්ලා දෙනවා. මිත්‍යා දෘෂ්ටියක් කියන්නේ ප්‍රත්‍යක්ෂ නොවු ලෝකේ කවුරුන් හරි අපේ ඔළුවට දාපු දෘෂ්ටියකට කියනවා මිත්‍යා දෘෂ්ටියක් කියලා. ඒ නිසා ඒ දෘෂ්ටි කවදාවත් සත්‍යක් වෙන්නෙත් නැහැ, සැනසීමක් ගෙනල්ලා දෙන්නෙත් නැහැ. අවසානයේ මුලාවක් විතරයි. දැන් ඔබ දකින්නෝනේ ආගමික දර්ශන මුලාවෙන් මිනිස්සු
සිය දිවි හානි කරගෙන බෝම්බ පුපුරා ගත්තා. එතකොට දේශපාලන න්‍යායක් ඇවිල්ලා මේ රටේ 60000ක් විතර මිනිස්සු මිය ගියා. ඒ වගේම ජාතික න්‍යායක් දාගෙන පුජ්‍යලෝ මේ රටේ 30 අවුරුදු යුද්ධයක් කළා. ඒ වයින් මියගිය මිනිස්සු, ඒව වැළඳගත්ත මිනිස්සු සැනසීමටපත් වුණාද? සැනසීමටපත් වේද? පත් වෙන්නේ නැහැ, පත් උනේත් නැහැ. ඒ නිසා මේ ලෝකයේ විසින් දාන දෘෂ්ටි මත පැටළුනොත් ඒ මිනිස්සුන්ට කවදක හරි අඬන්න තමයි සිද්ධ වෙන්නේ. සසර ප්‍රමාදයක් වුණයි කියලා දුක් විඳින්න තමයි සිද්ධ වෙන්නේ. ඒ නිසා ලබා ගන්න ලද සම්බුද්ධ ශාසනය, ලබා ගන්න ලද මනුෂ්‍යත් බව, ලබා ගන්න ලැබුණු ශ්‍රද්ධාව, ප්‍රඥාව සහ මේ දියුණු ජීවී ගුණය පිළිබඳව ඔබ බොහෝම ආඩම්බරයෙන් සතුටෙන් ඒ ගැන කල්පනා කරලා බලලා ලස්සන තැනකට මනස ගන්න බොහෝම පොඩි දෙයක් තියෙන්නේ. විෂය දැනගත්තොත් ඒක හරිම පහසුයි. විෂය දැනගත්තේ නැති වුණොත් ඒක ඊටාම පහසු කාර්යයක් බවට පත් වෙනවා. ඔබ සමීපයේ ඇති නිවන, ඔබ ළඟ ඇති නිවන, මේ මොහොතේ ඇති නිවන, මේ මොහොතේ ඔබ දකින්න නිවන හැමතැනම තියෙනවා. ඒ தത്വයට ඔබ පරිවර්තනය වෙන්න. ඔබ මේ ස්වභාව ධර්මයේ කොටසක් වීමයි වරද. ඔබ මේ ස්වභාව ධර්මයක් බවටම ඔබපත් වෙන්න. එවිට ඔබ කොටසක් නෙමෙයි, ඔබ අප සියලු දෙනා එකම ස්වභාව ධර්මයක්. හොඳට මතක තියාගන්න. ස්වභාව ධර්මයේ කොටසක් නෙමෙයි, එකම ස්වභාව ධර්මයක්. අන්න එතෙන්ට එන්න. ඔබ ඇයි කොටසක් කඩාගත්තේ? අපි ලෝකෙන් අහන්න ඕන, ඇයි ඔබ කොටසක් කඩාගත්තේ? දැන් ගොඩක් අය කියනවා අපි ස්වභාව ධර්මයේ කොටසක් කියලා. ඇයි කොටසක් කඩාගත්තේ ඔබ? කොටසක් කඩාගන්න එපා. ස්වභාව ධර්මයමයි. ස්වභාව ධර්මයමයි. එවිටයි ඔබගේ ආධ්‍යාත්මය පරිපූර්ණත්වයට පත් වෙන්නේ. ඉතින් මේ කාරණා ගැන ගැඹුරින් හිතලා බලලා ජීවිතේ ජය ගන්න පිණුතුන් මහන්සි වෙන්න. නැවත නැවත ධර්මය ශ්‍රවණය කරන විට නැවත නැවත තමන්ගේ ඥානය ප්‍රගුණ වීමේ, දියුණු වීමේ ශක්තිය ඇති වෙනවා. ඒ නිසා භාවිතා බහුලීකතා ධර්මය අවබෝධයේ පිණසම මඟ පෙන්වන නිසා එය නැවත නැවත ශ්‍රවණය කරන්න. විශේෂ කාරණා ගැඹුරින් ගැඹුරට ශ්‍රවණය කරන්න. ඒ වගේම මෙනෙහි කරන්න. ඒ වගේම පරිවර්තනය වෙන්න. ඔබත් මේ ස්වභාව සත්‍ය බවට පරිවර්තනයක් ඇති කරගන්න. ඔබ විසින් මුලාවකටපත් වෙලා අන්තයකට තල්ලු වුණා නම්, ඒ අන්තය නිසා ඔබ දුක් විඳිනවා නම්, ඒ දුකෙන් නිදහස් වෙන්න ඔබට ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැමදෙනාටම සම්මා සම්බුදු සරණයි. අද දවසේ පින්වත් දායකත්වයේ පිළිබඳව සිහිපත් කරන්න කැමතියි. ඇමරිකාවේ පදිංචිව කටයුතු කරන පියුමි ශශිකලා පින්වත් දියණියගේ උපන්දිනය හෙට දිනට මේ මාස 17 වෙනිදා දිනේට යෙදී තිබෙනවා. එම දියණියගේ උපන්දිනය වෙනුවෙන් මව සහ ඒ සහෝදරයෝ ඒ සෑම සිළු දෙනාම පවුලේ ඒක රාශි වෙලා දායකත්වයේ ධර්මයෙන් ඒ දිනේට තුන්වන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරනවා. රෝග බිය දුරු වෙලා කායික මානසික සුවයෙන් කරන ලබන අධ්‍යාපන කටයුතු, රැකී ආරක්ෂා කටයුතු මනාව තිබෙනවා. ඒ හැමදේම සාර්ථක කරගන්නට තුන්වන්ගේ ආශිර්වාදය ලැබේවා. ඒ වගේම පියුමි ශශිකලා පින්වත් දිනේට සුබ උපන්දිනයක් වේවා. තුන්වන්ගේ ආශිර්වාදයෙන් සියලු යහපත සැලසේවා කියලා අද දායකත්වය වෙනුවෙන් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ලෝකවාසී සෑම සියලු දෙනාටම ධර්ම අවබෝධය ලැබේවා. මේ පැමිණ තිබෙන කොරෝනා ව්‍යසනය සහ මුලින්ම ලෝකෙන් දුරීභූත වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපි යෝජනා කරනවා මේ ලෝකයෙන් මේ තියෙන කොරෝනා වෛරසය දුරීභූත වෙන්නට නම් මිනිස්සු පාපයෙන් ඈත් විය යුතුයි කියලා මම විශ්වාස කරනවා. මිනිස්සු පාපයෙන් ඈත් වෙන්නේ නැති තාක් කල් මේ රෝග ව්‍යසනයෙන් මිනිසුන්ට පුදුම විදියේ ජීවිත අවබෝධයක් ගෙනල්ලා දෙනකම්ම පුදුම විදියට හිරිහැර කරાવી කියලා අපි විශ්වාසය තියෙනවා. ඒ නිසා මිනිසුන්ට ලෝකයේ මේ මහා ව්‍යසනයෙන් බේරෙන්නට නම් මිනිස්සු පාපයෙන්
ඈත්වීම කියන එක सिद्ध කරන්නට ඕනයි කියන එකත් අපි සිහිපත් කරන්නට ඕන. ඒ වගේම ලෝකවාසී සෑම සිළු දෙනාටමත් ආයුර ආරෝග්‍ය සැප වර්ධනය සැලසේවා. හැම දෙනාගේම භව ගමන සුගතිගාමී සුවපත් වේවා. මෙලොව වශයෙන්ම සද්ධර්ම අවබෝධයේ සැලසේවා. අමා මහ නිවනින් සැනසෙන්නට ආදාදම හැම දෙනාටම මේ ධර්ම කුසලයේ හේතු වාසනාව වේවා කියන ප්‍රාර්ථනාව යුතුව මේ මත්යගොඩ සිටින මේ මව සහ ඒ සහෝදර පවුලේ හැම දෙනාම විසින් අද ප්‍රාර්ථනා කරමින් දායකත්වයේ දරුවා ඒ හැම දෙනාගේම උතුම් සත් ප්‍රාර්ථනා බලාපොරොත්තුන් සඵල සිද්ධ වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ධර්ම ශ්‍රවණය කරපු හැම දෙනාටම තුන්වගේ අනන්ත ගුණ ආශිර්වාද බලයෙන් ආයුර ආරෝග්‍ය සැප වර්ධනය වේවා. අදාදම සත්‍ය අවබෝධය සැලසේවා. විදර්ශනා බල ශක්තිය නැති වේවා. හැම දෙනාගේම උතුම් සත් ප්‍රාර්ථනා බලාපොරොත්තු සඵල සිද්ධ වේවා. අප්‍රමාදීව මේ ධර්මයේ දකින්නට පින්නතුන්ට අවශ්‍ය කරන ශ්‍රද්ධාව සති සමාධි ප්‍රඥා බල ලැබේවා කියලා අපි පින්නතුන්ට ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. අභිවාදන සීලෙස්ස නිච්ඡං උද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වණ්ඩන්ති ආයුවන්නෝ සුඛම් බලං ආයුරාරෝග්‍ය සම්පatti පඤ්ඤාවන්තස්ස හේතු චතෝ නිබ්බාන සම්පatti හිමිනාතේ සමිඤ්ඤතු සම්බුදු සරණයි. තෙරුවන් සරණයි.